අයිබෝන් ඔයාලා හැම කෙනෙක්ටම Cakes by L YouTube channel එකට මම ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට පෙන්නන්න යන්නේ කොහොමද බටර් ක්‍රීම් අයිසිං වලින් මේ වගේ ලස්සන මල් හදාගන්නේ කියලා. අපි මුලින්ම මේ මල් වලට පාවිච්චි කරන බටර් ක්‍රීම් එක හදාගන්න විදිහ බලමු. මම මේකට බටර් ග්‍රෑම් 300ක් පාවිච්චි කරනවා. මේ අයිසිං එකේ බටර් තමයි ප්‍රධානම අමුද්‍රව්‍ය. ඒ නිසා මාජරින් පාවිච්චි කිරීමෙන් වළකින්න. මොකද මාජරින් පාවිච්චි කළොත් අයිසිං ගොඩක් තියාර වෙන්න පුළුවන්. මේ දේ වැඩිපුර අඩංගු බටර් එකක් තෝරගන්න. මම මේ පාවිච්චි කරන බටර් එකේ 80%ක් මේ දේ අඩංගු වෙලා තියෙනවා. අනිත් දේ තමයි ශීතකරණයෙන් ගත්ත ගමන් බටර් පාවිච්චි කරන්න එපා. අනිවාර්යෙන් කාම උෂ්ණත්වයේ බටර් එක තියෙන්න ඕනි. ගොඩක් දියාර වෙන්නත් හොඳ නැහැ, ගොඩක් සීතල වෙන්නත් හොඳ නැහැ. මම අයිසිං sugar ග්‍රෑම් 600ක් පාවිච්චි කරනවා. මම සාමාන්‍යයෙන් බටර් ක්‍රීම් එකක් කේක් එක කවර් කරද්දී පාවිච්චි කරද්දී අයිසිං sugar බටර් ප්‍රමාණය වගේ දෙගුණයක් පාවිච්චි කරන්නේ නැහැ. මොකද එතකොට අයිසිං එක ගොඩක් පැණි රස වෙනවා. අද මම මේ විදිහට අයිසිං sugar බටර් වගේ දෙගුණයක් පාවිච්චි කරන්නේ අයිසිං එක ටිකක් ඝනකමට හදාගන්න ඕන නිසා. මම ස්ටෑන්ඩ් මික්ස් එකක් පාවිච්චි කරනවා මගේ අමුද්‍රව්‍ය විප් කරගන්න. මම දැන් බටර් ටික ස්ටෑන්ඩ් මික්ස් එකට දාලා විනාඩි 5ක් බීට් කරගන්නවා. ඔයාලට ස්ටෑන්ඩ් මික්ස් එකක් නැත්නම් ඉලෙක්ට්‍රික් හෑන්ඩ් බීට් එකෙන් මික්ස් කරගන්නත් පුළුවන්. මේ විනාඩි 5කට පස්සේ ඔයාලට පේනවා ඇති බටර් එක ලා කහ පාටක් නැත්නම් සුදු පාටට හුරු පාටක් වෙලා තියෙනවා. මම දැන් අයිසිං sugar එකෙන් ටිකක් බෝල් එකට දාලා මික්ස් කර ගන්නවා. මම ඉස්සරෝම ලෝ ස්පීඩ් එකේ මික්ස් කරලා තමයි මීඩියම් ස්පීඩ් එකට යන්නේ. ඊට මම ටික ටික අයිසිං sugar එකතු කරලා මික්ස් කර ගන්නවා. මේ අයිසිං sugar ඔක්කොම එකතු කළාට පස්සේ ඔයාලට පේනවා ඇති දැන් ක්‍රීම් එක ගොඩක් ඝනකමයි. මට හිතෙනවා මේකෙන් මල් පයිප් කරගන්න අමාරු වෙයි කියලා. ඒ නිසා මම කිරි මේස හැඳි 5ක් එකතු කරගන්නවා ක්‍රීම් එක ටිකක් සොෆ්ට් කරගන්න. හැබැයි මේ ක්‍රීම් එකේ කන්සිස්ටන්සි එක ක්ලයිමේට් එකත් එක්ක වෙනස් වෙනවා. ඔයාලා ඉන්න දේශගුණය ගොඩක් රස්නේ නම් කිරි එකතු කරගනිද්දි ගොඩක් පරිස්සම් වෙන්න. මොකද මල් පයිප් කරද්දී අපි විවිධ පාට එකතු කරනවා. ඔයාලා ලික්විඩ් කලර්ස් තමයි ගොඩක් වෙලාවට එකතු කරන්නේ. එතකොට කේක් එකේ දියාරු ගතිය ටිකක් වැඩි වෙනවා. අනිත් දේ තමයි ඔයාලා ගොඩක් රස්නේ දේශගුණයක නම් ඉන්නේ ඔයාලා පයිපින් බෑග් එක අල්ලගෙන මල් පයිප් කරද්දී අතේ රසෙන්ටත් ක්‍රීම් එක ටිකක් මෙල්ට් වෙන්න පුළුවන්. මෙන්න මේ හේතු නිසා බටර් අයිසිං එකට කිරි එකතු කරගනිද්දි ගොඩක් පරිස්සම් වෙන්න. මොකද බටර් අයිසිං එක ගොඩක් තියාරු වුණොත් ඔයාලට මල් පයිප් කරගන්න බැරි වෙයි. මේ තමයි අයිසිං මල් හදන්න මම හදාගත්ත බටර් ක්‍රීම් එක. ඔයාලට පේනවා ඇති මේක ගොඩක් සොෆ්ට් නැහැ. ඒ නිසා ලික්විඩ් කලර්ස් එකතු කරාට මේ ක්‍රීම් එක දියාරු වෙන්නෙත් නැහැ, ස්ප්ලිට් වෙන්නෙත් නැහැ. මම දැන් රෝස මලක් පයිප් කරගන්න යන්නේ. ඒකට මම මේ 104 nozzle tip එක පාවිච්චි කරනවා. ටියර් ඩ්‍රොප් එකක හැඩයක් තමයි මේ nozzle එකට තියෙන්නේ. අපි දැන් බලමු කොහොමද පයිපින් බෑග් එකට අයිසිං දාගන්නේ කියලා. මේ විදිහට ග්ලාස් එකක් අරගෙන ඒකට පයිපින් බෑග් එක දාලා මේ විදිහට ස්පැචුලා එකකින් හරි හැන්දකින් හරි බටර් අයිසිං ඇතුළට දාගන්න පුළුවන්. අවශ්‍ය පමණට මේ විදිහට බටර් අයිසිං දාගත්තට පස්සේ
ඔයාලට පුළුවන් පයිපින් බෑග් එක ග්ලාස් එකෙන් ගන්න. මේ විදිහට කරාම පයිපින් බෑග් එකේ උඩ කොටසේ අයිසින් ගෑවෙන්නේ නැහැ. ඔයාලට පුළුවන් පයිපින් බෑග් එක පිරිසිදුව හසුරව ගන්න. රෝස මලක් පයිප් කරගනිද්දී අපි දැනගත යුතු වැදගත්ම කරුණක් තමයි නොසල් ටිප් එකේ මහත කොටස පහළට එන විදිහට තමයි අපි පයිපින් බෑග් එක අල්ලගන්න ඕන. මම දැන් ෆ්ලවර් නේල් එකක් අරගෙන ඒකට අයිසින් ටිකක් දාලා මෙන්න මේ විදිහට බේකින් පේපර් එක අලව ගන්නවා. ඊට පස්සේ මේ විදිහට මම පොඩි අයිසින් බෝල් එකක් පයිප් කර ගන්නවා. තමන්ගේ පැත්තට නේල් එක කරකවන ගමන්. ඒක උඩින් මම ආයෙත් බෝල් එකක් මෙන්න මේ විදිහට පයිප් කර ගන්නවා. අයිසින් බෝල් එක පොඩ්ඩක් උසට තියෙන්න. ඊට පස්සේ මම පෙති 3ක් පයිප් කර ගන්නවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඊළඟ වටේදී කලින් දාපු පෙති දෙකක් මැදින් තව පෙත්තක් එන විදිහට මෙන්න මේ විදිහට පයිප් කර ගන්නවා. ඔයාලට මල් පොහොට්ටුවක් වගේ පෙන්වන්න ඕන නම් මේ වෙලාවේදී නතර කරගන්නත් පුළුවන්. මම පළවෙනි වට 3 මෙන්න මේ විදිහට දාගත්තට පස්සේ ඊළඟ වටේදී මම පොඩ්ඩක් පයිපින් ටිප් එක ඇල කරලා පෙති පොඩ්ඩක් ස්ප්‍රෙඩ් කරලා දාගන්නවා. පිපුණු මලක් කියලා පෙන්වන්න. දැන් මම මල හදලා ඉවරයි. ඔයාලට මීට වඩා ලොකු මලක් ගන්න ඕන නම් තවත් මේ විදියට පෙති ස්ප්‍රෙඩ් කරලා දාගන්න පුළුවන්. මම මේ විදිහට මල් හදාගත්තට පස්සේ විනාඩි 15ක් මේ මල් ශීතකරණයේ තියෙනවා. මම ඔයාලට දැන් පෙන්වන්න යන්නේ කොහොමද පීනි ෆ්ලවර් එකට පයිප් කරගන්නේ කියලා. ඒකට මම මේ 1 2 3 nozzle tip එක පාවිච්චි කරනවා. මේකත් ටියර් ඩ්‍රොප් shape එකක් තමයි තියෙන්නේ. ඒ වුණාට පොඩි කර්ව් එකක් තියෙනවා. කලින් කරපු විදිහටම පයිපින් බෑග් එක අල්ලගද්දී මේ ටිප් එකේ මහත කොටස යටිපැත්තට එන විදිහට තමයි අපි අල්ලගන්න ඕන. කලින් කරපු විදිහටම මම පොඩි ෆ්ලවර් බඩ් එකක් පයිප් කර ගන්නවා. නේල් එක තමන්ගේ පැත්තට කරකවන ගමන් මෙන්න මෙහෙම ෆ්ලවර් බඩ් එකක් පයිප් කර ගන්නවා. ඊට පස්සේ මම පෙති 3ක් මැදට දාගන්නවා. මෙන්න මෙහෙම මම පෙති පයිප් කරගනිද්දී උඩදී එකතු වෙන විදිහට තමයි මෙන්න මෙහෙම පළවෙනි 3 මේ විදිහට මම දාගන්නේ. ඊට පස්සේ ඊළඟ වටේදී මම පෙති දාගනිද්දී පයිපින් ටිප් එක නතර කරපු තැනේ ඉඳලා ටිකක් කලින් තමයි පෙත්ත මම පටන් ගන්නෙ. මෙන්න මේ විදිහට. පියෝනි ෆ්ලවර් එක කියන්නේ ටිකක් ලොකු මලක්. ඒකට පෙති ගොඩක් තියෙනවා. ඒක නිසා අපි මේ විදිහට පෙති ගොඩක් පයිප් කර ගන්නවා. හැම වෙලේම ටිප් එක නැතර කරපු තැනේ ඉඳලා ටිකක් කලින් තමයි ඊළඟ පෙටල් එක මම පටන් ගන්නෙ. දැන් අවශ්‍ය පමණට අපේ මල ආවට පස්සේ අපි මෙන්න මේ විදිහට සයිඩ්ස් කවර් කර ගන්නවා. මේ විදිහට කවර් කරගෙන අපි සයිඩ්ස් නීට් කර ගන්නවා. මේක තමයි මම හදපු ලොකු පියනි මල. මම දැන් ඔයාලට පෙන්නන්න කොහොමද පොඩි පියනි ෆ්ලවර් එකක් හදාගන්නේ කියලා. කලින් විදිහට මෙන්න මෙහෙම බඩ් එක පයිප් කර ගන්නවා. ඊට පස්සේ මැදදී මෙන්න මෙහෙම එකතු වෙන විදිහට පෙති 3ක් පයිප් කර ගන්නවා. ඊට පස්සේ මේ විදිහට මම සයිඩ්ස් කවර් කරගන්නවා.
මේ තමයි මම අද හදාගත්ත මල්. මේ මල් මම විනාඩි 15ක් අධිශීතකරණයේ තියලා තමයි අරන් ඇවිත් තියෙන්නේ. ඔයාලට දැන් පේනවා ඇති මේ මල් ගොඩක් ඝනකමයි, හයියයි. ඔයගොල්ලන් කැමති ආකාරයකට හසුරව ගන්න පුළුවන්. මේ මල් වලට මම අද පාවිච්චි කරලා තියෙන්නේ රෝස පාට ෂේඩ්ස් විතරයි. ඔයාලට පුළුවන් ඔයගොල්ලන් කැමති කලර් එකක් පාවිච්චි කරලා මේ මල් හදා ගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ මල් පාවිච්චි කරලා ඔයගොල්ලන්ගේ කප් කේක්ස්, සෙලිබ්‍රේෂන් කේක්ස් ඩෙකොරේට් කරන්න. මේ තමයි මේ මල් පාවිච්චි කරලා මම ඩෙකොරේට් කරගත්ත කප් කේක්ස්. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ කප් කේක්ස්, සෙලිබ්‍රේෂන් කේක්ස් මේ වගේ මල් වලින් ඩෙකොරේට් කරන්න. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් වීඩියෝ එකකින් හම්බෙමු. බයි.